Hello guys, මං අද ඔයාලට කියලා දෙන්නම් හදිසියවත් අපේ ලැප් එකේ කීබෝඩ් එක වැඩ කරන්නේ නැතුව ගියොත්. එහෙම අපිට මොකද්ද කරන්න පුළුවන් කියලා. සාමාන්‍යයෙන් ලැප් වල ඩිෆෝල්ට් එනවා ඔන් ස්ක්‍රීන් කීබෝඩ් එක කියලා එකක්. ඒක ඇක්ටිව් කරගන්නදී මම පෙන්වන්නම් මෙතනින්. මෙතන අපි සර්ච් බාර් එකේ ටයිප් කරන්න ඕන ඔන් ස්ක්‍රීන් කීබෝඩ් කියලා. එතකොට මේ විදිහට පොප් වෙනවා. ඊට පස්සේ ඒක මලට පෙන්වන වර්ඩ් ෆයිල් එක වගේ මේක මොකක් හරි ටයිප් කරන විදිහ. සොෆ්ට්වෙයාර් එක ගැන කියලා දෙන්නම් මම. ඒක අපිට ඩවුන්ලෝඩ් කරගන්න තියෙන පොඩි සෙටප් ෆයිල් එකක්. අපි Google එකට ගිහිල්ලා PC remote APK කියලා ගහුවොත් ඔයාලට පුළුවන් අර ලැප් එකේ උඩම එන link එකෙන් ගිහිල්ලා මේ M අකුරක් වගේ තියෙනවා M.net කියලා තියෙනවා. මේ දෙකෙන් එකක් කැමති එකක් අපිට ඩවුන්ලෝඩ් දෙන්න පුළුවන්. ඒක ඩවුන්ලෝඩ් දුන්නාම ඒක උඩ ක්ලික් කරලා පෙන්නන්න ඩවුන්ලෝඩ් වුණාට පස්සේ කොහොමද කියලා ඩවුන්ලෝඩ්ස් වලට ගිහිල්ලා බලමු. ඩවුන්ලෝඩ් පස්සේ මේක ඩබල් ක්ලික් කරලා ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. මේ සාමාන්‍ය සොෆ්ට්වෙයාර් එකක් ඉන්ස්ටෝල් කරන විදිහටම next දීලා ඉදිරියට ගිහිල්ලා agree දීලා ඉන්ස්ටෝල් දෙන්න පුළුවන්. මේ තියෙන්නේ මේ මකුරක් වගේ පෙන්වන්නේ ඒ සොෆ්ට්වෙයාර් එක ඉන්ස්ටෝල් වෙලා. ඊට අමතරව අපිට පුළුවන් මේක මම පෙන්වන්නම් ඕපන් කරලා මේ අපි ෆෝන් එකට තව සොෆ්ට්වෙයාර් එකක් දාගන්න ඕනේ. ඒක මම පෙන්වන්නම්. මේ විදිහට ෆෝන් එකෙන් Play Store එකට ගිහිල්ලා Play Store එකෙත් අර විදිහටම සර්ච් කරන්න ඕනේ PC remote කියලා. ඉතින් සර්ච් කරාම මේ එනවා M අකුරක් එක්ක මේ තියෙන මේ software එක මම දැන් install කරලා තියෙන්නේ. ඔයාලා මෙතනින් install දෙන්න. හරි. ඊට පස්සේ මම පෙන්නන්නම් කොහොමද ඒක connect කරන්න කියලා. ඉස්සල්ලාම ඔයා ෆෝන් එකෙන් hotspot එකක් on කරලා ඒකට ලැප් එකෙන් කනෙක්ට් වෙලා ඉන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ ඔයාලට පුළුවන් software දෙකම run කරගන්න. මම ලැප් එකේ මේ විදිහට on කරනවා. ඊට පස්සේ මම විදිහට ෆෝන් එකේ on කරනවා. මේ මකුර තියෙන එක. ඊට පස්සේ මෙතන යට තියෙන connect කියලා. ඒක connect ගියාම මෙතන පෙන්නනවා මගේ ලැප් එක යට. එතන connect වෙන්න බැරි error එකක් එනවා. මෙයා කියනවා USB threading කියන mode එකට යන්න කියලා. මම පෙන්නන්නම් ඔයාලට කේබල් එක ගහලා තියෙන්නේ කේබල් එකකින් සම්බන්ධ කරා දැන් data cable එකකින්. ඊට පස්සේ USB threading mode එක on කරා. ඊට පස්සේ එනිම මගේ ලැප් එක පෙන්නනවා නම. ඒක උඩ ටච් කරාම මේ විදිහට කනෙක්ට් වෙනවා. මෙතන නොටිෆිකේෂන් එකක් එනවා. ඊට පස්සේ දැන් ලැප් එකයි ෆෝන් එකයි කනෙක්ට් වෙලා තියෙන්නේ. මේ තියෙන්නේ ටච් පෑඩ් එක වෙනකොට අපේ ෆෝන් එකෙන් ස්ක්‍රීන් එක ටච් කරාම මේ විදිහට අපිට ඕන වැඩක් කරන්න පුළුවන්. රයිට් ක්ලික් එකක් තියෙනවා. ලෙෆ්ට් ක්ලික් එක තියෙනවා. ඕන එකක් තියෙනවා. මම දැන්
වර්ඩ් එක ඕපන් කරා ෆෝන් එකෙන්ම. මට ටයිප් කරලා පෙන්නන්නම්. මෙතන උඩ කෙරවලේ තියෙන කීබෝඩ් එක සිලෙක්ට් කරගන්න විදිහ. අපිට කැමති වචන ඔයාලට පේනවා ටයිප් වෙනවා. කීබෝඩ් එක මොකක් හරි අකුරක් වැඩ කරන්නේ නැත්නම් අපිට ඒක මේ ආකාරයෙන් උනත් ටයිප් කරගන්න පුළුවන්. එතන කීබෝඩ් එකේ තියෙන ඔක්කොම කීස් ටික තියෙනවා ෆෝන් එකේ. ඉතින්වත් මේක try කරලා බලලා තියාගන්න හදිස්සියවත් කී එකක් වැඩ කරේ නැත්නම් මේ මම කේබල් එක ගැලෙවි. දැන් අපි Wi-Fi එකෙන් කනෙක්ට් වෙලා ඉන්න නිසා කේබල් එක ඕන වෙන්නේ නැහැ. කේබල් එක ගැලෙව්වත් අපිට මේක රන් වෙනවා. ඉතින් මං හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා, නැත්නම් ඉදිරියට ප්‍රයෝජනවත් වෙයි කියලා. මේ වගේම තව වීඩියෝ එකක් අරන් එන්නම්. එතකන් ගිහින් එන්නම්. ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා පොඩි සපෝට් එකක් දෙන්න.